තෙරුවන් සරණයි. මම බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ගැඹුරු ධර්මය අහන්න, Tamanට ඇහෙන්න පින් කරන්න අවශ්‍යද? මේ මිනිස්සෙක් වෙලා මේ මිනිස්සෙක් වෙලා ඉපදෙන්නත් පින් කරලා තියෙන්න ඕනේ. පින් නැත්තම් මේ මනුස්ස උප්පැත්තේක උපදින්නේ නැහැ. පින් තියෙන නිසා තමයි මනුස්ස ආත්මයක ඉපදෙන්නේ. අපි ඒක දැනගන්න. අපිට පින් නැත්තම් අපි කොහොමද මනුස්ස ආත්මෙ ඉපදෙන්නේ? ඉපදෙන්න විදියක් නැහැ. පෙර ආත්මවල අපි පින් කුසල් කරලා තියෙනවා. ඒ පින් බලයකට තමයි අපි මේ ආත්මේ ඉපදෙලා ඉන්නේ. එහෙනම් අපි දැන් පින් රැස් කරගන්න ඕනේ නේද? ආයත් භවයක ඉපදෙන්න. එහෙනම් මොනවද කරන්න ඕනේ? අපි මේ භවයේත් වැඩ කරලා Taman දුක් මාසෙ හොයන මුදලින් මේ අසරණ අයට දන් දෙනවා, දාන දෙනවා, උදව් කරනවා. ඒ දේවල් කරපුවම Tamanගේ ඔය අපල දෝෂ සියලු දේ දුරු වෙනවා. ඒක ඔය බාහලා තියෙනව නේද? එතකොට පින් කරන්න ඕන නේද අපි? බුදුරජාණන් වහන්සේගේ සත්‍යමත් ධර්මය ඇහෙන්නත් එහෙමයි. මේ විශ්වය තුල තියෙන ධර්මය හැමෝටම දැනෙන්නේ නැහැ. සෝභා ධර්මය කියන්නේ මේ සෝභා ධර්මය. මේ විශ්වයේ තියෙන ගස් කොළන් දිහා එළිය බලනකොට මේ ධර්මතාවයක් මේ සිද්ධ වෙන්නේ. මේක දැනගන්නවා අපි. තමා තුලින් දැනගන්නවා මේක සිද්ධ වෙන්නේ කොහොමද කියන්නේ. ඒ තමා තුලින් දකින්න පුළුවන් දර්ශනයක් තමයි බුදුරජාණන් වහන්සේ එදා හොයාගත්තේ. ආත්ම දාස් ගානක් මේ ඉපදිලි මේ භවයේ ඇවිල්ලා එයා මේ සිරිමා බෝධි ළඟදී එයා දැක්කේ ඒ ධර්ම සත්‍ය. ඒ සත්‍ය එයා දැකලා මේ හිතුවක්කවක් කියන්නේ මහ ලොකුකමක් තිබුණද එයා ළඟ? නෑ. ලොකුකමක් තිබුණාද මම මෙහෙම දෙයක් දැක්කයි කියලා? නෑ. එයා ළඟ තිබුණා කරුණාව, දයාව, සෙනෙහස සියලු දේ තිබුණා. එයා තව දේවල් තියෙන්න ඇති. ඒවට එයා ඒ දැකපු දේ ඒ අනිත් අයට කියන්න පටන් ගත්තා. මට මෙහෙම දෙයක්ම දැක්කා. ඔයාලා කරලා බලන්න. එතකොට ඒ අය මොකද කරේ? එයාලත් මේක පටන් ගත්තා. මේක කරලා බලමු මේක සාර්ථකයි. ඉතින් මේක මෙහෙම කර යනකොට තමයි කට්ටිය ලෝකයා පිළිගන්නේ. නැතුව මේ ධර්මය ඇහෙන්නේ නැතුම් මේක විශ්වයේ සෝභා ධර්මයේ තිබුණාට මේක සෝභා ධර්මයක් විතරයි. කොහෙවත් මේක කවුරුත් දකින්නෙත් නැහැ. දකින්න උත්සාහ කරන්නෙත් නැහැ. මේ ධර්මයක් තියෙනවද කියලා දන්නෙත් නැහැ. ඉතින් මේ විශ්වය දිහා බලලා මොනවද මේ බුදුරජාණන් වහන්සේගේ ගැඹුරු ධර්මතාව? කොයි වගේ විශාල දෙයක් දැක්කද එදා? අපට බැරි ඇයි ඒව අවබෝධ කරගන්න? තමා තුලින් දකින්න බැරි ඇයි? තමාගේ මොන දුර්වල තැන්ද තියෙන්නේ? තමන්ට ඇයි මේ ඒ දුර්වල තැන් මොනවාද? මගේ මොනවාද එහෙම තැනවත් හිතෙන්නේ නැති? එහෙම බුදුරජාණන් වහන්සේ ගැඹුරක් ධර්මයක් තියා එහෙම දෙයක් හිතන්නවත් වෙලාවක් නැහැ. ඒ තරම් එයාට මාර මේ ළඟ ඉන්න මාරයා කියන මාර සේනාව ඉඩ දෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ පැරදුවේ මාර සේනාවක්. ඉන්ද්‍රියම් පහ කියන්නේ ඒ මාර සේනාවක්. සිතුවිලි 15ක්. ඒක දැක්කා. තමා ළඟ තියෙන දේ තමා දැක්කා. ඒකට දැන් අපිට අද පුළුවන් දේ බලන්න තමා ළඟ තියෙන දේ තමා තුලින් දකින්න. මම මේ අද මේ වැඩේ කරන හරිද? මේකෙන් මම අද මේ වැඩේ කරාට පස්සේ මට මොනවද ඉදිරියට මේකෙන් ලැබෙන්නේ? මේ ගෞතමයක් කරපුවා මේ ගෞතම බුදුන්ට බුද්ධ පූජාවට දෙනවා. පන්සලේ හාමුදුරන්ට වළඳන්න. ඒකට තමන්ගේ පවුලේ අය දාන දෙනවා.
එතකොට මේ සියලු දේ මොකද වෙන්නේ? එයාට පින්වන වෙනවා ගොවියෙකුට. පෙර ඊළඟ භවයක හරි ඉපදෙනවා නම් එයා අර පින් කුසල් කරලා තියෙන නිසා තව උප්පත්තියක ඉපදෙන්න පටන් ගන්නවා එයා. අර ඉපදෙන්නේ කොහමද? අර පින් එයා කරපු කුසල් වල සත්‍යයට නිරෝගී වෙලා ඉපදෙන්න පටන් ගන්නවා. එයා කොතන හරි නිරෝගී තැනක, දුප්පත් තැනක නෙවෙයි සාමාන්‍යයෙන් තීන තැනක ඉපදෙනවා. දැන් පංගුවක් තැන් ඉඳන් නිරෝගී තැන් ඉපදුනත් එයාට මේ සත්‍ය දකින්නතාවයක් නැහැ. ඉතින් මේ කොච්චර ධනය තිබුණත් වැඩක් නැහැ. මේ සද්ධර්මයේ ඊට වැඩි මිල කරන්න බෑ. මේ බුදුරජාණන් වහන්සේ දැක්කපු සද්ධර්මය මිල කරන්න බැරි දෙයක්. ඕනම දෙයක් මිල කරන්න පුළුවන්. ලෝකේ තියෙන ඕනම දෙයක් මිල කරන්න පුළුවන්. ඒත් මේ බුදුරජාණන් වහන්සේ දැක්කපු ගැඹුරු ධර්මය මිල කරන්න බෑ. එහෙනම් මේ මිල කරන්න බැරි ධර්මය තමයි අපි පසුපස හඹාගෙන යන්න ඕනේ. මොකද්ද මේක? ඇයි මේක මිල කරන්න බැරි නම් මේකේ තියෙන වටිනාකම මොකද්ද? මේක තමා තුලින් දකිනවා. තමා තුලින් දැකලා මේක විමර්ශනය කරගන්නවා. තමන්ගේ බුද්ධිය අවබෝධ කරගන්නවා. මේක මේ තමා තුලින් බලලා මේක මොනවද එතන වෙන්නේ කියලා දේ තමන් තහවුරු කරගන්නවා. මේක මෙහෙම දෙයක් වෙන්නේ කියලා තමන්ගේ හිතට වැටහෙන්න පටන් ගන්නවා. තමන් ඒතකොට ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ ඒ දේවල් පැරණි පොත්පත් බලන්න පටන් ගන්නවා යා. බලලා ඒ හරහා කටයුතු කරනවා. අද ලංකාවේ ගොඩක් හාමුදුරුවෝ ඉන්නවා ඒ ගැඹුරු ධර්මයේ කතා කරනවා. මේ කතන්දර වගේ සාමාන්‍යයෙන් මේ ගැඹුරු ධර්මයේ මිනිසුන්ට කිව්වට තේරෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඒ අදාළ කතා මේ ක්‍රමයේ කියනවා. කොච්චර තේරුම් කරත් 365 දවසෙම බණ කියන රටක් හැම වෙලේම බණ හැම මොහොතකම යන රටක තවමත් මේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලැබලා දැන් පිරිනුවන් පාලා දැන් අවුරුදු ගානක් ගිහිල්ලා එනකොට බුදුරජාණන් වහන්සේ ගැඹුරු ධර්මයේ යටපත් විකෘති වෙලා තියෙන විකෘති වෙච්ච ධර්මය තමයි ටිකක් වෙනස් වෙලා තියෙන්නේ. ඒ විකෘති මේ ඒ දා හිටපු මිනිස්සුම මේක වෙනස් කරා මේ ධර්මය. මේ ලෝකය පවත්තන්න ඕන නිසා මේ ධර්මය වෙනස් කරා. ඒ වෙනස් කරපු ධර්මය අපි දැන් ආය හොයලා ගන්න ඕනේ. අපි පින්දහම් පෙර ගියාත්මල පින්දහම් කරපු නිසා මේ මනුස්සාත්ම ඉපදුනා. දැන් අපි ඉපදිලා තවත් මේ සංසාරේ යනවද? සංසාර භවයේ කැරකි තවත් යනවද? එහෙම නැත්නම් මේ ගැඹුරු ධර්මය හොයා ගන්නවද? තමා තුලින් තමා දකින්න පටන් ගන්නවා. මේක තමා තුලින් දකින්න තමාගේ ග්‍රහයින් පවා උදව් වෙනවා. ඇයි අපි ඉන්දහම් කරලා තියෙනද ඒ ග්‍රහයින් පවා ඒ තැන් වලට වැටෙනවා. ග්‍රහයින් මාරු වෙනවා. තමන්ට ඒ ග්‍රහයින් මාරු වෙනකොට ඒ ගැඹුරු ධර්මයේ විශ්ව ස්වභාව ධර්මයේ දැනෙන්න පටන් ගන්නවා. ඒ තැන් වලට ග්‍රහයින් මාරු වෙනකොට තමන්ට මේ විශ්වයේ දොර ඇරෙනවා. ධර්ම සත්‍යයේ මේ විශ්වයේ තියෙනවා නම් ඒ විශ්වයේ දොර ඇරෙන්න පටන් ගන්නවා. ඒ ඇරෙනකොට මොකද වෙන්නේ? ඒ දොර ඇරෙනකොට දොරක් කරුණ අපේ ගේ ඇතුලේ පේනව නේද? එහෙනම් ඒ වගේ ධර්මයෙන් දොර ඇරෙනකොට ධර්මයේ ඇතුලේ ගැඹුරු සත්‍යතාවය පේන්න පටන් ගන්නවා. ඒක දැන ගන්නවා. මෙතන වෙන්නේ මොන වගේ දෙයක්ද? තමාට දැනෙන්නේ. ගැඹුරු ධර්මයේ ඒ ග්‍රහයි මාරු වෙනකොට ඒ තැන් වලට ගිහිල්ලා ඒ ග්‍රහයි මාරු වෙලා එයාලගේ සුබ දේවල් වලින් ඒ හෝරාල් වලින් Tamanට මේ පෙරකල පින් ලැබෙන්න පටන් ගන්නවා. පෙරකල පින් ලැබෙන්නේ කොහොමද? එයාට ඒ හෝරාවේදී ගැඹුරු ධර්මය සිහියට එන්න පටන් ගන්නවා. මේ දැන් මේ ධර්මය බුදුරජාණන් වහන්සේ ගැඹුරු ධර්මය අහලා තිබුණොත් අර විමර්ශනයත් එක්ක මෙයාට මේක මතුවෙනවා.
එයා දුප්පත් කිසිම දෙයක් නැති කෙනෙක් සල්ලිකාරයෙක් එහෙම නෙවෙයි. මනින්න නැතුන් එයාගේ ධර්මයයි වටින්නේ. ඒ ගැඹුරු ධර්මය තමයි තමන් තුලින් දැක ගන්න ඕනන්නේ. ඒ මිනිස්සයා නෙවෙයි. මිනිස්සයා කොහොම වුණත් දැන් මම කොහොම වුණත් මගේ රූපේ නෙවෙයි. මම කියන්නේ මොනවද? යම්කිසි දෙයක් අර්ථයක් තියෙනවද යා ළඟ? එයාට එකම දේ නේද හැම රෙකෝඩ් එකෙම තියෙන්නේ. ඇයි ඒ? මේක මේ හැම තැනකම ධර්මයේ කිව්වට තමා තුලින් තමා දකින්නේ නැහනේ. මේක ඇහැව්වට එතනින් ඉවරයි. මේක බැලුවා විනාඩි 10ක් හරි බැලුවා ඒක එතනින් ඉවර වෙනවා. තමන් ඒක එළියට ගිහිල්ලා පොඩ්ඩක් විමර්ශනය කරලා බලනකොට තමා ළඟ තියෙන දෙයක් මේ කියන්නේ කියලා තමන්ට වැටහෙන්න ඕනි. ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මේ විශ්වයේ තියෙන තමා ළඟ මේ ඉන්ද්‍රියන් පහ තියෙනවා. ඒ සීළු දේම තමා ළඟ තියෙන දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ සොයාගත්තේ. ඒක තමා දැනගන්නවා. මේ විශ්වය තුල මෙහෙම දෙයක් තමයි වැටහෙන්නේ ගැඹුරු ධර්මය. මේ ගැඹුරු ධර්මයෙන් ලෝකයක් පවත්වන්න බෑ. ඇයි බැරි? සීළු දේ අතහැරීමක් තමයි බුදුරජාණන් වහන්සේගේ ගැඹුරු ධර්මයේ තියෙන්නේ. අල්ලා ගැනීමක් නෙවෙයි. මේ අතහැරෙන්න ධර්මය මතු වෙනවා. තමන් මේ භවයේ තව තවත් මට මේක ඕන මේක නෝ කියලා කොච්චර අපි අල්ලාගත්තත් ඒ සීලුම දේ මගේ කියලා කිව්වත් මේ සීලු දේම අතහැරලා අපට යන්න වෙනවා. කොහෙටද? අර දහසකට මැරි යන්න වෙනවා. මැරි ගියාට පස්සේ ඊළඟ ආයි උපදීද මනුස්සාත්මික? උපදී කියලා සුවර්ද? අපි පින් කරලා තියෙන පින් අනුව පින් කරාට අර මනුස්සාත්ම ඉපදිලා ඉද්දි කරපු පව් වල ටික ඔක්කොම ගෙවල තමයි ආය මනුස්ස උප්පත්තික උපදින්නේ. ඒතකොට ඒක කොච්චර කාලෙකින්ද කියලා කියන්න පුළුවන්ද? බෑ නේද? ඒක තමා තුලින් තමා දැක ගන්නවා. මේක තමා විමර්ශනය කරලා හොයාගන්න. මේ ආත්මේ බුදුන් දැක නිවන් දකින්න පුළුවන් ගැඹුරු ධර්මයක් මේ ශ්‍රී ලංකාවෙන් දැන් මතුවෙනවා. හැමතැනින්ම මතුවෙනවා. සියලු තැන්වලින්ම මතුවලා මතුවෙන කාලයක්. මේක දැනෙන කෙනාට නිවන් බුදුන් දැක නිවන් දකින්න පුළුවන් මේ භවයේදීම.